යාළුවනි, මම අද ඔයාලට පෙන්වන්න යන්නේ කොහොමද මයින්ක්‍රාෆ්ට් එකේ බඩු නැති වුණත් බඩු දැන් ඔයාලගේ දැන් දේවල් තියෙනවනේ ඒවා නැති වෙන්න හදන්නේ කොහොමද කියලා තමයි මං අද පෙන්වන්නේ. හරි, ඊට කලින් එහෙනම් ඔයාලා ඔක්කොම අපේ YouTube channel එක subscribe කරලා එකතු වෙමු. එහෙනම් අපි යන් Gaming Alpha Minecraft live video එකට. ඉස්සෙල්ලාම මෙතනට ගියා. හරිද? ඊට පස්සේ ඔයාලට කැමති විදිහට මෙහෙම පාරක් තෝරගන්න. ඊට පස්සේ මෙහෙම යටට යන්නකො ටික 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 ගිහිල්ලා ඔයාලට මෙතනින් තියෙනවා මල්ටිප්ලේයර් කියලා එකක්. එතනිනුත් චීට් කියලා තියෙන තැනට එන්න. ඊට පස්සේ මේ උඩම තියෙන මෙන්න මේ බටන් එක ඕන් කරන්න. ඊට පස්සේ මේ තියෙන keep anonymity කියලා ඒක ඕන් කරන්න. ඊට පස්සේ ඔයාලට ඕනි ටික දාගෙන මෙතනින් තමයි මැප් එක දාගන්නේ, චෙස්ට් එක දාගන්නේ, කෝඩිනේට්ස් දාගන්නේ. ඊට පස්සේ ඔයාලට පාරට කැමති එකක් දීලා දැන් යන්න ඕනි පාරට. දැන් මං ඔයාලට පෙන්නන්නම් බඩු නැති වෙයිද නැති වෙයිද කියලාත් මං දැන් පෙන්නන්නම්. ඔන්න බලන්නකෝ දැන්. ඔයාලා දැන් මේක දැම්ම කියන අනිවාර්යෙන් බඩු නැති වෙන්න. මේ මගේ චැනල් එකට දාන දෙවෙනි වීඩියෝ එක, පළවෙනි එක නම් මම නෙවෙයි කරන්නේ. අපි දෙන්නෙක් එකතු වෙලා තමයි මේ චැනල් එක කරන්නේ. පළවෙනි එක මේ දෙවෙනි එක නම් මං කරන්නේ. බලමු අපි ඉතින් වීඩියෝ එක කොහොම වෙයිද කියලා. එහෙනම් අපි යන් ඉස්සරහට. ඉන්න යාළුවනේ පොඩ්ඩක් එනකම් මේක. කට්ටිය මයින්ක්‍රාෆ්ට් වීඩියෝ ඕන නම් දාන්න කමෙන්ට් දෙන්නම්. කමෙන්ට් 3-4ක් තෝරගෙන දෙන්නම් එහෙම ඕනි කට්ටියට. දන්නේ නැති දේවලුත් තියෙනවා නම් අහන්න. ඒකත් දෙන්නම්. ඉන්නකෝ එහෙනම් මේක එනකන් මං ඔයාලට ඊට පස්සේ පෙන්නන්නම්. ඊට පස්සේ ඔයාලක බඩු නැති වෙන්නේ නෑ. මං මැරිලා පෙන්නන්නම්. බඩු නැති වෙන්නේ නෑ. ඊට පස්සේ උදේ රෑ කරන්න පුළුවන්. ඒකත් මං පෙන්නන්නම්. එන්න බලන්නකෝ උදේ රෑ දැන් කරන්නත් පුළුවන්. ඊට පස්සේ මං ඔයාලට පස්සේ වීඩියෝ එකක් ගේන්නම් අවසානට තව එකක් තියෙනවා. ඒක මං කියන්නේ නෑ. ඒක මං එදාට ඔයාලට කියන්නම්කෝ. ඉන්නේ පොඩ්ඩක් එනකන්. චුට්ටක්. එන්නේ නෑ යාළුවනේ ඉන්ටර්නෙට් ස්පීඩ් ඉතින් දන්නවනේ පොඩ්ඩක් ස්ලෝ කියලා. කො මේ පැත්තට පොඩ්ඩක් ස්ලෝ ඉතින්. බලමු එනකන් එමුකෝ ඉතින්. ඉක්මනට එන්නේ නෑ බලන්න. කරුමේ තමයි ඉතින්. කොහොමද චැනල් වල ඉතින් තත්ත්වය එහෙම හොඳයිද? සමහර යාළුවන්ගේ ගොඩ දාගන්න ගමන්ද? අපි ඉතින් බලමු කොහොම වෙයිද කියලා. හැමදාම එකතු වෙලා ඉන්න චැනල් එකට. ඔයාලට ඔක්කොටම හැමදාම වීඩියෝ ගේනවා. අර බැරි සති දවස් හතට පහක් හරි ගේනවා මං. මට හැමදාම බැරි වුණා. ඉන්න පොඩ්ඩක් වීඩියෝ එකට යනකම් චුට්ටක් ඉන්න. අන්න යාළුවනේ ගියා. ඔයාලා යාළුවනේ ඉස්සෙල්ලාම දැන් මෙහෙම පාරට ගියානේ. මෙහෙම ගියාට පස්සේ බලන්න පොඩ්ඩක් මෙහෙම යන්න. ඔන්න දැන් මේකේ මං තියෙන බඩු ටික ගන්න බලන්න. මෙහෙම බඩු ටික ගත්තා මේ. එහෙම ඔයාලට මම එකක් කියන උදේ රෑ කරන්න පුළුවන්. හරියට මේ මැද තියෙන්නේ ඔය මැසේජ් යවන වගේ ඒක ඔබන්න. ඊට පස්සේ මෙන්න මේක ඔබලා ඔයාලට කැමති විදියට සන්ඩේ තියෙනවා, ඩේ තියෙනවා, නොන් තියෙනවා, හවස කරන්න පුළුවන්, එහෙම කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඒක ආයේ එහෙමම ඔබලත් පුළුවන්. ඔය වහින එක දාගන්න. රේන්, තන්ඩර්ස්ටෝම්. තන්ඩර්ස්ටෝම් කියන්නේ යාළුවෝ සතියකටත් වැඩිය වහිනවා. දැන් මං ඔයාලට පෙන්නන්නම් බඩු නැති වෙන්නේ නැත්තේ මේකේ කොහොමද කියලා. දැන් ඔන්න මං ගාව දැන් මේ බඩු තියෙනවනේ. ඔන්න බලන්න දැන් ඔන්න මං මැරෙනවා. පොඩ්ඩක් බලන්නකෝ දැන්. ඔන්න. ඔන්න බලන්න දැන් මගේ බඩු නැති වෙයිද කියලා එකක්වත් නැති වෙන්නේ නෑ. බලන්නකෝ ඔයාලා පොඩ්ඩක් මං කියනවා. ලයික් කරමු යාළුවනේ, ලයික් කරමු. වීඩියෝ එක ෂෙයා කරන්න හැමතැනම පුළුවන් තරම් ෂෙයා කරන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, උදව්වක් දෙන්න. ඔන්න බලන්න දැන් මගේ බඩු ටික නැති වෙන්නේ නෑ යාළුවනේ. ආයි ස්පෝන් පොයින්ට් එකෙන්ම ආවා. අද වීඩියෝ එක එච්චර තමයි. මං ඔයාලට ඊළඟ දවසට ගේන්නම් මේකේ මෙහෙම ගහක් කැපුවා. මෙන්න මෙහෙම කරලා ගහක් කැපුවොත් ඒක කඩන් වැටෙන වීඩියෝ එක. එහෙම නැත්නම් වෙන වීඩියෝ එකක් හරි මං ඔයාලට ගේනවා. එහෙනම් මං අදට යනවා. Good bye. Bye..